ලයිට් එක තියෙනවා, කප් එක තියෙනවා, කොටන් එක තියෙනවා. පල්ලෙහා කොමු. මොනානේ මහත්තයා දුමට යකෙක් කමිනවා කියනවා. ඉන්නේ. කවුද ඉන්නේ කියන්නේ ගෑනු අය ගෙදරින්. කවුද ඉන්නේ? ගෑනු කියන්නේ මමයි දුවයි තමයි ගෙදර ඉන්නේ. දුව ඉන්නවා. දුවට මේ වෙලාවේ කාපට් ගන්න පුළුවන් මානසිකත්වයක් නෑ. හරිද? නමුත් තේරුම් ගන්නවාක පොඩ්ඩක්. මොන ඔය ලොකුයා ඉන්නේ මම ගෑනු බය පෙන්නන්නකෝ මං. ඒක පෙන්නන්න. හරි දැන් ඔබට කාපට් එක විකුණ ගන්නම නෝනේ. දුව දුව හම්බෙන්න නෝනේ. පලයන්. ඔහොම පලයන්. ඉස්සරහාම කාමරේ ඉන්නවා දුව. ගිහිල්ලා හම්බෙන්. ගිහිල්ලා කාපට් එක විකුණ ගනි. අනේ නෑ බැලුවා මනුස්සය. නුවේ කාපට් ගෙන තියෙනවා. රුපියල් ලයිට් එකක් දෙන්නේ. විකුණුවද කාපට්? පණ්ඩිතයිනේ. නහන්නේ නේ. මේ තියෙන්නේ බෙලෝ ලයිට් එක. බෙල්ලේ තියෙන කොටන් එක. එන්න.